හොඳයි ඔගොල්ලෝ ඔක්කොම සාදරයෙන් පිළිගන්නවා ඇනොනිමස් බ්‍රදර්ස් YouTube channel එකට. අද එහෙනම් ඔන්න අපි බලමු සම්පූර්ණම Toloka app එක ගැන සම්පූර්ණ විස්තරය. ඔයගොල්ලෝ නැත්නම් මේ app එක මම කෙටියෙන් කියන්නම්. මේ app එක Play Store එකේ තියෙනවා download කරගන්න. මේක withdraw කරන්න තියෙන method දෙකයි. එකෙන් අපිට support කරන method එකේ තියෙන Payoneer account එක අනිවාර්යෙන් හදාගන්න ඕනේ. Payoneer account එක හදන විදිහ ඕනනම් ඕගොල්ලන්ට මම වීඩියෝ එකක් දාන්නම්. එහෙම නැත්නම් YouTube එකේ videos තියෙනවා. මේ Toloka app එකෙන් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ පොඩි ටාස්ක් චූටි දේවල්. ඒ කියන්නේ ඩොලර් 7 ගානක් තමයි හොයන්න පුළුවන්. ඇත්තටම මේක වටින්නේ පොකට් මනි හොයාගන්න. පළවෙනි ස්ටෙප් එක කරන්න තියෙන්නේ ඔයාලා මේක Play Store එකෙන් download කරලා ෆෝන් එකට install කරගන්න. ඉන්ස්ටෝල් කරගෙන ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරලා ඔයාලට මේක ඇත්තට ෆෝන් නම්බර් එකකින් රෙජිස්ටර් වෙන්න පුළුවන්. එක ෆෝන් නම්බර් එකකින් එකපාරයි රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒක හොඳට මතක තියාගන්න. වැඩ ගන්න තමන් ගාව තියෙන නම්බර් එකක් දෙන්න. ඊට රෙජිස්ටර් වෙලා ඊට පස්සේ ඔයාලට තියෙනවා මේකේ ටෙස්ට් ටිකක්. ඒක ඇත්තටම ඉංග්‍රීසි ටෙස්ට් ටිකක් තියෙන්නේ. ඉංග්‍රීසි ටෙස්ට් ටික ඔයාලට කරන්න පුළුවන්. ඇත්තටම Google Translate එකෙන් ඒක ට්‍රාන්ස්ලේට් කරගෙන ඔයාලට පුළුවන් ඒ ටෙස්ට් එක කම්ප්ලීට් කරන්න. ඊට පස්සේ ගෙලින්ම මේකට ලොග් වෙලා ලොග් වුණාට පස්සේ account එක මේ විදිහට create කරගෙන set up කරගත්තකින් පස්සේ ඊට පස්සේ තියෙනවා ඔයාලට මේකේ තියෙනවා ඒ කියන්නේ selfie upload කරලා සල්ලි හොයන්න පුළුවන්. ඒවට සත ගණක් වෙනවා. මේගොල්ලන්ගේ තියෙන පොඩි task. ඉතින් මේ ටාස්ක් වල ඉස්සෙල්ලාම ඔයාලට මෙතන තියෙනවා මේ ඉන්ස්ට්‍රක්ෂන් එකක් තියෙනවා. මේ ඉන්ස්ට්‍රක්ෂන් එක ෆලෝ කරලා ඒක විදිහට ඔයාලට ඉස්සෙල්ලාම ට්‍රයිල් එකක් දෙනවා. ඒ ට්‍රයිල් එක ප්ලේ කරලා ඊට පස්සේ ඔයාලට ඒගොල්ලෝ දෙන ටයිම් එක ඇතුළත මේ ටාස්ක් එක ඉවර කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒකෙන් හම් වෙන ගාන ඔයාගේ account එකට වැටෙනවා. ඒ account එකට ඉස්සෙල්ලාම ඔයා මේ Payoneer එක ඇඩ් කරන්න කලින් ඔයාගේ බැලන්ස් එක බලා ගන්න පුළුවන්. ඒ බැලන්ස් එකේ තියෙනවා ඔයාලට කොච්චරක්ද හම්බුනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මහන්සි වෙලා ඔයගොල්ලෝ දවසක් YouTube Facebook එකේ ඔය කියවන කාලෙන් පොඩ්ඩක් මහන්සි වෙලා වැඩ කරවුවොත් ඒ කියන්නේ මේ ටාස්ක් ටික හරියට Google Translate කරලා හරි කොහොම හරි කියන්නේ English knowledge නැති කෙනෙක් නම් Google Translate use කරලා හරි මේක ගේම ගහගත්තොත් අනිවාර්යෙන් ඔයාලට ඩොලර් 2ක් 3ක් වගේ ගාණක් දවසකට හොයා ගන්න පුළුවන් මහන්සි වෙලා වැඩ කරවුවොත්. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරගන්න යන්න. මොකද මේක මම YouTube එකට අලුත් මම අවුරුදු ගාණක් එක්ස්පෙරිමන්ට් කරලා මේ දේවල් සම්බන්ධයෙන් ඇත්තටම අධ්‍යයනය කරලා තමයි මේ වීඩියෝ දාන්නේ. බොහොම ඒ කියන්නේ දේවල් ගොඩක් ඉගෙනගෙන තමයි මේ වගේ දාන්නේ. ඒ කියන්නේ අනිවාර්යෙන් සීරියස් කීයක් හරි හම්බ කරගන්න පුළුවන් දෙයක් තමයි ඕගොල්ලන්ට දෙන්න try කරන්නේ. මොකද ගොඩක් YouTube එකේ වීඩියෝස් තියෙනවා. ඇත්තට ඒ වගේ ඇත්තටම සමහරක් ඒවා කරාට පස්සේ ගත යුත්තක් නැහැ. ඕගොල්ලන්ට එන සුබ දවසක්. මගේ YouTube channel එක subscribe කරන්න. subscribe කරලා අනිවාර්යෙන් TikTok account එක follow කරලා දාන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.